මේ අවස්ථාවට මම සහභාගී වුණේ මුළු රටටම සජිත් ප්‍රේමදාස මැතිතුමා ආරාධනාවක් කළා. එතුමා සමග මෙවර ජනාධිපති මැතිවරණේ සඳහා ඉදිරිපත් වෙන අවස්ථාවට අපිට සහයෝගයක් ලබා දෙන්න මුළු රටේ ජනතාවටම ආරාධනා කළා. මම කල්පනා කළා සජිත් ප්‍රේමදාස මැතිතුමා කියන්නේ මගේ පියා සමග එතුමාගේ පියා ඉතාම කිට්ටුවෙන් හිටපු කෙනෙක්. මොන මොන හේතු නිසාවත් අපි පක්ෂ කීපයක හිටියත් පසුගිය මැතිවරණයේදී මම එක්සත් ජාතික පක්ෂයේ ඉදිරිපත් වෙලා ජයග්‍රහණ කළා. ඒ රජයේ ඇමතිකම් කීපයක් දැරුවා. නමුත් මීට මාස 6-7කට පෙර මම පක්ෂයෙන් හිටියත් පක්ෂයේ වැඩ කටයුතු වලින් ටිකක් බැහැරව හිටියා. නමුත් මම කල්පනා කළා සජිත් ප්‍රේමදාස ඇමතිතුමා මෙවර එක්සත් ජාතික පක්ෂයෙන් තරඟ කරනවා නම් උදුවේ සන්ධානයක් වශයෙන් මම කල්පනා කළා මගේ අවස්ථාවටත් මම හිතේ මගේ යුතුකමක් සජිත් ප්‍රේමදාස මැතිතුමාට සහයෝගය ලබා දෙන්න කියලා. ඒ අනුව තමයි එක පැත්තකින් ඌ අවංක නායකෙක් මම හිටපු අවුරුදු 3 කැබිනට් එකේ ලොකු වැඩ කොටසක් කළා. ඒ වගේම අපිට ලොකු සහයෝගයක් දුන්නා. අද ඇත්තටම රටේ තියෙන ප්‍රශ්න දිහා බලපුවාම අපි කල්පනා කළා මම නායකයෝ රාශියක් එක්ක මම ඉඳලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂයේ, ඒ වගේම අනිත් පැත්තෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අවුරුදු 35ක විතර දේශපාලන ජීවිතයක් කවදාකවත් තරදිලා නැහැ. හැමදාම දිනලා තියෙන මේ පක්ෂයේ දිනුත් මේ පක්ෂයට තවදුරටත් ඒ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන්කම ඇති වුණා.